සංස්කෘතිය කියන්නේ රසවත් කෑමක් ය. මුන්ට අනුව සදාචාරෙ බොන බීමක් ය. සංස්කෘතිය අමු අමුවේ කකා නටවන අං නැති ගොම් නෙවෙයිද මේ ඉන්නේ ඇඳගෙන. සුදුවට තිබුණට පොත්ත නොදකින් මේ ගොන් හැත්ත. සුදුවට තිබුණට පොත්ත නොදකින් මේ ගොන් හැත්ත. ඉපදෙන දරුවොත් මෙවුන්ට ජාතකව බඩින් සුපර්මැන් වගේ ජංගි අඳි කලිසමට උඩින්. මොකා කළත් තකතිරු වැඩ ඉවසනු කොහොම? චොකා ඇඳන් පෝරු නගී ගියොතින් මෙහෙම. රතුවට තිබුණත් පොත්ත මේ තමයි තකතිරු හැත්ත. රතුවට තිබුණත් පොත්ත මේ තමයි තකතිරු හැත්ත. පුළුවන් නම් මුන් වස්තර නැතුව හිඳීවි. හෙළු වැල්ලත් ෆැෂන් එකක් කියලා කියාවි. පේවිලා පළඳින උඩ රට මුල් ඇඳුම මේ විදිහට කන තොපි ගැන හිතෙනවා පුදුම. අනේ අම්මපා නොදකින්, අනේ අම්මපා නොදකින්, අනේ අම්මපා නොදකින්, අනේ අම්මපා නොදකින්.